මේ ශ්‍රී ලංකා ගුවන් විදුලි සංස්ථාවයි. ජාතියේ සංනිවේදකයා විශ්වාසය සමග පෙරට. දොළහයි 45යි. මේ ශ්‍රී ලංකා ගුවන්විදුලි සංස්ථාවයි. මෙන්න ප්‍රවෘත්ති. සංස්කරණය ඉනු කබ්‍රෝහය. ප්‍රකාශය බද්‍රජිත් සෞම්‍ය. විනිශ්චයකරුවන් දූෂිතයන් බවට ප්‍රකාශ කළ රංජන් රාමනායක මහතා වෙනුවෙන් විපක්ෂය පෙනී සිටීම කනගාටුවට කරුණක් බව මහින්දානන්ද අලුත්ගමගේ අමාත්‍යවරයා කියයි. රජයේ ගැසට් කළ මිලට වෙළඳපොලේ සහල් නොමැති බවට ජනතා විමුක්ති පෙරමුණෙන් රජයට චෝදනා. දුම්රියෙන් ඉන්ධන ප්‍රවාහනයේ සිට 40ක් දක්වා වැඩි කිරීමට පියවර. පුනානි මධ්‍යස්ථානයෙන් පලා ගිය කොවිඩ් ආසාදිතයා සොයා ගැනේ. නිරෝධායන නීති කඩ කළ පුද්ගලයන් 31 දෙනෙකු අත්අඩංගුවට. ඩොනල්ඩ් ට්‍රම්ප් මහතාගෙන් ඇමරිකානු නව පරිපාලනයට සුබ පැතුම්. එංගලන්තයේ සමග දෙවන ටෙස්ට් තරඟය සඳහා ශ්‍රී ලංකා පිළට නව මුහුණු කිහිපයක්. රංජන් රාමනායක මහතා සිරගත වීම පිළිබඳ රජයට කළ හැකි දෙයක් නැතයි අමාත්‍ය මහින්දානන්ද අලුත්ගමගේ මහතා පවසයි. විනිශ්චයකරුවන් දූෂිත හා සොරුන් බවට ප්‍රකාශ කළ රාමනායක මහතා වෙනුවෙන් විපක්ෂයේ පෙනී සිටීම කනගාටු වන බවද ඔහු පැවසීය. එබැවින් අසත්‍ය මත සමාජගත කිරීමෙන් වළකින ලෙස ඔහු විපක්ෂයෙන් ඉල්ලා සිටියේ. අධිකරණයට චෝදනා නොකරන ලෙසද හෙතම පැවසීය. COVID-19 සහන දීමට ගැසට් පත්‍ර 60කට වැඩි ගණනක් නිකුත් කර ඇති අතර බදු සහන ලබා දීමට ගැසට් ප්‍රකාශයට පත් කළත් විපක්ෂයේ පිළිබඳ කතා නොකරන බවට අලුත්ගමගේ ඇමතිවරයා චෝදනා කළේය. සීනි කම්හල් තම ආණ්ඩුවේ සාමාජිකයන්ට ලබා දුන් විපක්ෂය අද සීනි සම්බන්ධයෙන් කතා කරයි. ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා ජනාධිපති ධුරයට පත් කළේ වංචාව හා දූෂණ නැති කිරීමේ අරමුණින් බව අමාත්‍යවරයා ප්‍රකාශ කළේය. අපේ ආණ්ඩුව බදු අඩු කරලා කැසට් ගැහුවා. වැට්ටක 100ට අඩු කරලා කැසට් ගැහුවා. ඒව ගැන කවුරුත් කතා කරනවද? නෑ. ඔබතුමාලා කියනවා නම් සීනි වල වංචාවක් තියෙනවා කියලා. සියලු තොරතුරුත් එක්ක මට දෙන්න. මම යනවා CID. මම වගකීමකින් කියනවා ගෝඨාභය රාජපක්ෂ මහත්තයා පත් කරේ හොරකම් කරන්න නෙවෙයි. ඒක අපි වගකීමකින් කියනවා. ඒක ආණ්ඩුවේ හැටියට අපි ඒක රකින්නවා. මේ සීනි එකේ වංචාවක් වෙලා තියෙනවා නම් මේ සීනි එක කැසට් එක ගහලා මේකෙන් කෙනෙක් ලාභ ලබලා මේක ඇමති කෙනෙකුට කොමිස් ගිහිල්ලා මේක සල්ලි අරගෙන වංචාවක් වෙලා තියෙනවා. මට දෙන්න මහින්දානන්ද අලුත්ගමගෙන අපි 145 මස්සම් කරනවා. අපි ඒ පිළිබඳ කටයුතු කරනවා. සීනි ගැසට් කරපු එකේ සතොසට යම් පාඩුවක් වෙච්ච නිසා සතොස සභාපතිවරයා ඉවත් කර ආණ්ඩුව. ඒ විතරක් නෙවෙයි. ඒ පිළිබඳ පරීක්ෂණ පැවැත්වෙනවා. පරීක්ෂණ පැවැත්වෙනවා විතරක් නෙවෙයි. යම් වැරද්දක් සිද්ධ වුණා නම් ඒකට දඬුවම් දෙන්නත් මේ ආණ්ඩුව කටයුතු කරනවා. පාර්ලිමේන්තු මන්ත්‍රී අනුර කුමාර දිසානායක මහතා සභාව කල්තබන අවස්ථාවේ ගෙන ආ යෝජනාව පිළිබඳ විවාදයට පාර්ලිමේන්තුවේදී අද එක්වෙමින් අමාත්‍යවරයා මෙම කරුණු ඉදිරිපත් කළේය. යෝජනාව පාර්ලිමේන්තු මන්ත්‍රී හරින් ප්‍රනාන්දු මහතා ස්ථිර කළේය. රංජන් රාමනායක මහතා සිරගත කිරීම පිළිබඳ විරෝධය පළ කරන බවද ඔහු කීවේය. මෙහිදී පාර්ලිමේන්තු මන්ත්‍රී හරින් ප්‍රනාන්දු මහතා විනිශ්චයකාරවරුන් පිළිබඳ කතා කළ අතර එහිදී අදහස දැක්වූ අමාත්‍ය සභානායක දිනේෂ් ගුණවර්ධන මහතා අදහස් දක්වමින් ජනාධිපතිතුමා හෝ විනිශ්චයකරුවන්ගේ පුද්ගලික හැසිරීම පිළිබඳ කතා කරන්නේ නම් ඒ පිළිබඳ පිළිගත් ක්‍රමවේදයක් පවතින බව සඳහන් කළේය. පාර්ලිමේන්තුවේ උත්තරීතර භාවයට පිටුපෑම රාජ්‍ය අරාජික කිරීමක් බව ගුණවර්ධන මහතා කීවේය. රජයේ ගැසට් කළ මිලට වෙළඳපොලේ සහල් නොමැති බව ජනතා විමුක්ති පෙරමුණේ පාර්ලිමේන්තු මන්ත්‍රී අනුර කුමාර දිසානායක මහතා පාර්ලිමේන්තුවේදී අද පැවසීය. ඉකුත් කන්න දෙකට අදාළව මේ මිල සම්බන්ධයෙන් රජයේ ගැසට් 5ක් නිකුත් කර තිබේ. අවසන් වරට ඉකුත් නොවැම්බර් මාස 4 වෙනිදා නිකුත් කළ ගැසට්ටුවට අනුව සම්බා කිලෝවක මිල රුපියල් 94ක්ද නාඩු කිලෝවක මිල රුපියල් 92ක් හා සුදු කැකුළු කිලෝවක මිල රුපියල් 89ක් ලෙස සටහන්ව තිබුණේ. මෙම මිල ගණන් වලට වෙළඳපොලේ සහල් තිබේදැයි ඔහු පාර්ලිමේන්තුවේදී ප්‍රශ්න කළේය. ඉකුත් වසරේදී ඉන්ධන ප්‍රවාහනය සඳහා දුම්රිය සිට 28ක දායකත්වයක් ලබා දී ඇතැයි ඇමති උදේ ගම්මන්පිල මහතා පවසයි. මේ වන විට එයට 32 දක්වා වැඩි කර ඇත.
ඉදිරියේදී එය 40% දක්වා ඉහළ නැංවීම අපේක්ෂාවයි. මේ පිළිබඳ සාකච්ඡාවක් ප්‍රවාහන අමාත්‍ය ගාමිණී ලොකුගේ සහ ඇමතුතේ ගම්මන්පිල යන මහත්තුරුන්ගේ සහභාගීත්වයෙන් ප්‍රවාහන අමාත්‍යාංශයේදී ඊයේ පැවැත්වින තෙල් බවුසරවලින් ඉන්ධන ප්‍රවාහනයේදී සිදුවන පරිසර දූෂණය, වාහන තදබදය සහ අධික පිරිවැය මේ නිසා අවම කෙරේ. මෙම ව්‍යාපෘති ඉදිරි ක්‍රියාමාර්ග සම්බන්ධයෙන් කටයුතු කිරීමට ප්‍රවාහන අමාත්‍යාංශයේ ලේකම්වරයාගේ ප්‍රධානත්වයෙන් කමිටුවක්ද පත් කර තිබේ. නීතිපතිවරයා විසින් ජනාධිපති ලේකම්වරයා වෙත MCC ගිවිසුම සහ ඊට ආනුෂාංගික ගිවිසුම් සම්බන්ධයෙන් ලිඛිතව උපදෙස් දෙනු ලැබ ඇත. එහිදී අග්‍රාමාත්‍යවරයා පත් කළ කමිටුව අදාළ රාජ්‍ය ආයතන සහ අමාත්‍යාංශ මෙන්ම MCC කම්පැක්ට් ගිවිසුම ඊට ආනුෂාංගික ගිවිසුම් වල අඩංගු සියලු ප්‍රතිපාදන සහ කොන්දේසි අධීක්ෂණය කර තිබේ. එමෙන්ම විදේශ සම්පත් දෙපාර්තමේන්තුව සහ විදේශ අමාත්‍යාංශයේ සියලු තොරතුරු පිළිබඳ විමසීමට ලක් කර මෙම උපදෙස් ලබා දී තිබේ. මෙම උපදෙස් ලබා දුන් ලේඛනය පිටු 20ක විස්තරාත්මකව දක්වා ඇති බව නීතිපතිවරයාගේ ප්‍රකාශිකා රජයේ අධිනීතිඥ නිරාශා ජයරත්න මෙනවිය ප්‍රකාශ කළාය. එම උපදෙස් ලිපිය අනුව මෙම MCC කම්පැක්ට් ගිවිසුම සහ ඊට ආනුෂාංගික ගිවිසුමේ ශ්‍රී ලංකාවේ නීතියට සහ අනුක්‍රම ව්‍යවස්ථාවට නොගැලපෙන සහ පටහැනි බව නීතිපතිවරයා පෙන්වා දී තිබේ. එබැවින් මෙම ගිවිසුම් ක්‍රියාත්මක කිරීමට නෛතික බාධා පවතින බව ඔහු දැනුම් දී ඇත. මෙරටින් අද උදෑසන COVID-19 ආසාදිතයන් 669 දෙනෙකුණු හඳුනාගෙන තිබේ. ඔවුන්ගෙන් 9 දෙනෙකු විදේශගතව සිට මෙරටට පැමිණ ඇත. ඉතිරි පිරිස දේශීයව හඳුනාගෙන ඇතැයි COVID-19 පැතිරීම වැළැක්වීමේ ජාතික ක්‍රියාන්විත මධ්‍යස්ථානය පවසයි. වැඩිම ආසාදිතයන් පිරිසක් වාර්තා වන්නේ කොළඹ දිස්ත්‍රික්කයෙනි. එම සංඛ්‍යාව 130කි. ගම්පහ දිස්ත්‍රික්කයෙන් 104 දෙනෙකු සහ කුණරෑගල දිස්ත්‍රික්කයෙන් 60 දෙනෙකු ලෙස ආසාදිතයෝ වාර්තා වෙති. මිනුවන්ගොඩ සහ කොළඹ මත්ස්‍ය වෙළඳපොළට සම්බන්ධ පුකුරෙන් වාර්තා වූ සම්පූර්ණ ආසාදිතයන්ගේ සංඛ්‍යාව 50,539කි. ඉන් ආසාදිතයෝ 44,496 දෙනෙක් පූර්ණ සුවය ලබා රෝහල් වලින් බැහැරව ගොස් සිටිති. ශ්‍රී ලංකාවෙන් මේ වන විට වාර්තා වන සම්පූර්ණ ආසාදිතයන්ගේ සංඛ්‍යාව 52,418කි. ඉන් පූර්ණ සුවය ලබා ඇති සංඛ්‍යාව 46,593කි. තවදුරටත් රෝහල්ගතව ප්‍රතිකාර ලබන සංඛ්‍යාව 7,552ක් බව එම මධ්‍යස්ථානය පෙන්වා දෙයි. අද උදෑසන තවත් මරණ 3ක් මෙරටින් වාර්තා විය. ඒ අනුව මෙරට මරණ සංඛ්‍යාව 273ක් දක්වා ඉහළ ගොස් තිබේ. අද උදෑසන මාලදිවයින, කටාර්, සෞදි අරාබිය, ඉන්දියාවෙන් රටවලින් මගින් 269 දෙනෙකු පැමිණ තිබේ. තවත් පිරිසක් කොරියාව, මාලදිවයින, බංග්ලාදේශය, සිංගප්පූරුව, චීනය, සෞදි අරාබියන් රටවලින් පැමිණීමට නියමිතව තිබේ. මෙම සියලු දෙනා නිරෝධායන මධ්‍යස්ථාන වෙත යොමු කෙරෙති. ඊයේ සිදු කළ PCR පරීක්ෂණ සංඛ්‍යාව 14,000කට අධිකය. මේ ප්‍රවෘත්ති ශ්‍රී ලංකා ගුවන්විදුලි සංස්ථාවෙන්. දරුවගේ අනාගතය ගැන හිත ඉන්නේ නැතුව අවුරුදු 3කින් ඩිග්‍රී එක කම්ප්ලීට් කරවන්න. HDFC Smart Goals ගිණුමක් පටන් ගන්න. අමතන්න 2356යි 888. පූනානේ ප්‍රතිකාර මධ්‍යස්ථානයෙන් ඊයේ රාත්‍රියේ පලා ගිය කොවිඩ් ආසාදිත පුද්ගලයා ඇහැලියගොඩ පැල්පිටිය ප්‍රදේශයෙන් සොයාගෙන තිබේ. ඇහැලියගොඩ පොලිස් නිලධාරීන් අද උදෑසන 8:30ට පමණ එම පුද්ගලයා සොයාගෙන ඇතැයි පොලිස් මාධ්‍ය ප්‍රකාශක නියෝජ්‍ය පොලිස්පති අජිත් රෝහණ මහතා පවසයි. නිරෝධායන ක්‍රමවේදවලට අනුව එම පුද්ගලයා යලි ප්‍රතිකාර සඳහා යොමු කිරීමට නියමිත බව හෙතෙම කියයි. මෙම ආසාදිතයා පූනානී සිට ඇහැලියගොඩ දක්වා පැමිණි ආකාරය පිළිබඳ මේ වන විට විමර්ශන ආරම්භ කර තිබේ. කොළොන්නාව ප්‍රදේශයේ බේකරියක රැකියාවක් කරමින් සිටි 43 හැවිරිදි මෙම පුද්ගලයා කොවිඩ් ආසාදිතකෝ බවට හඳුනා ගැනීමෙන් පසුගිය 17 වෙනිදා ප්‍රතිකාර සඳහා රැගෙන ගොස් ඇත. පොලිසිය සිදු කළ මෙහෙයුම්වලදී මුහුණු ආවරණ පැළඳ නොසිටි හා දුරස්ථ භාවයේ තබා නොගත් පුද්ගලයන් 2500කට අධික පිරිසකට නඩු පවරා ඇතැයි පොලිස් මාධ්‍ය ප්‍රකාශකවරයා ජාතික ගුවන්විදුලියට පැවසීය. අද උදෑසන 6න් අවසන් වූ පැය 24 තුළදී මුහුණු ආවරණ නොමැතිව සිටි පුද්ගලයන් 31 දෙනෙකු අත්අඩංගුවට ගෙන තිබේ. ඊයේ කළ වැටලීම්වලදී මන්නාරම ප්‍රදේශයේ පුද්ගලයෙකු ගංජා කිලෝග්‍රෑම් 20ක් සමග අත්අඩංගුවට ගෙන ඇත.
හෝමාගම සහ ගල්කිස්ස ප්‍රදේශවලදීද මද්‍රව්‍ය සමග පුද්ගලයන් දෙදෙනෙකු අත්අඩංගුවට ගෙන තිබේ. කිරියැල්ල ප්‍රාදේශීය ලේකම් කාර්යාලයට අනුයුක්තව සේවය කළ ප්‍රාදේශීය ළමාරක්ෂක නිලධාරණයකට ලිංගික අතවරයක් කළ බවට ලැබුණු පැමිණිල්ලකට කිරියැල්ල ප්‍රාදේශීය ලේකම්වරයා අත්අඩංගුවට ගෙන ඇත. එම සැකකරු රත්නපුර අධිකරණයට ඉදිරිපත් කිරීමෙන් පසු රුපියල් ලක්ෂ 2ක ශරීර ඇපයක් මත නිදහස් කර තිබේ. අදාළ නඩුව මේ මාස 11 වෙනිදා යලි කැඳවීමට නියමිතයි. ගෝලීය කොරෝනා ආසාදිතයන්ගේ සංඛ්‍යාව මේ වන විට 9,66,25,000 ඉක්මවා ගොස් තිබේ. මරණ සංඛ්‍යාව 20,65,000කට අධික වෙයි. මේ වන විට සුවය ලබා ඇති ගෝලීය ආසාදිතයන්ගේ සංඛ්‍යාව 6,93,00,000කට ආසන්නයි. මේ අතර තවදුරටත් වැඩිම ආසාදිතයන් පිරිසක් ඇමරිකාවෙන් වාර්තා වේ. එම සංඛ්‍යාව 2,48,00,000කට අධිකය. එරට මරණ සංඛ්‍යාව 4,11,000 ඉක්මවා ගොස් තිබේ. ඉන්දියාවෙන් දෙවිනියට වැඩිම ආසාදිත පිරිසක් වාර්තා වන අතර එම සංඛ්‍යාව 1,06,00,000කට ආසන්න වේ. එරට මරණ සංඛ්‍යාව 1,52,000 ඉක්මවා ගොස් තිබේ. බ්‍රසීලය, රුසියාව, බ්‍රිතාන්‍ය, ප්‍රංශය, ඉතාලිය, තුර්කිය ඇතුළු රටවලින් තවදුරටත් වැඩි වශයෙන් ආසාදිතයෝ වාර්තා වෙති. කොවිඩ් ආසාදිත කිහිප දෙනෙකු හමුවීම නිසා රාජ්‍ය ආරක්ෂක ස්වදේශ කටයුතු හා ආපදා කළමනාකරන රාජ්‍ය අමාත්‍යාංශයේ වසා දමා ඇති බවට පැතිර යන ප්‍රචාර අසත්‍ය බව එම අමාත්‍යාංශය නිවේදනය කරයි. හඳුනාගත් ආසාදිතයන් ඉදිරි සෞඛ්‍ය ක්‍රියාමාර්ග වෙත යොමු කර තිබේ. එම ආසාදිතයන්ගේ ආශ්‍රිතයන්ද හඳුනාගෙන නිරෝධහනයට යොමු කර ඇත. සෙසු කාර්ය මණ්ඩලයේ සෞඛ්‍ය ආරක්ෂාව උපරිමයෙන් තහවුරු කර තිබේ. එබැවින් රාජකාරී කටයුතු සුපුරුදු ලෙස අඛණ්ඩව සිදු කරන බව අමාත්‍යාංශය දැනුම් දෙයි. ඡන්දහිමි නාමලේඛනයේ නම නිවැරදි කිරීම සඳහා රුපියල් 25,000ක අල්ලස් මුදලක් ලබාගත් ග්‍රාම නිලධාරීවරයෙකු අල්ලසෝ දූෂණ චෝදනා විමර්ශන කොමිෂන් සභාවේ නිලධාරීන් ඊයේ අත්අඩංගුවට ගෙන තිබේ. ලුණුගම්වෙහෙර ප්‍රාදේශීය ලේකම් කාර්යාලයට අයත් අංක 64 සිංහපුර ග්‍රාම නිලධාරී වසමේ ග්‍රාම නිලධාරීවරයා මෙලෙස අත්අඩංගුවට පත්ව තිබේ. වීරවිල ප්‍රදේශයේ පුද්ගලයෙකු පැමිණිලි කර ඇත්තේ තමා ස්ථිර පදිංචිව සිටින ලිපිනයෙහි වෙනත් පුද්ගලයෙකු නම ඡන්දනිමි නාමලේඛනයේ සඳහන් කර ඇති බවයි. සිද්ධිය පිළිබඳ වැඩිදුර විමර්ශන අල්ලසෝ දූෂණ චෝදනා විමර්ශන නිලධාරියෝ සිදු කරතේ. ශ්‍රී ලංකා ගුවන්විදුලි සංස්ථාව දිවයින පුරා වෙහෙර විහාරස්ථානවල සංවිධානය කරන රතන සූත්‍රයේ සජ්ජායනා කිරීමේ වැඩසටහනේ 87 වැන්න හියාරේ ශ්‍රී මහා විහාරස්ථානයේදී අද පැවැත්වේ. විහාරාධිපති පූජ්‍ය අක්මීමන චන්දිම ස්වාමින් වහන්සේගේ අනුශාසනා පරිදි එය සිදු කෙරේ. තෙරුවන් සරණයි. ශ්‍රී ලංකා ගුවන්විදුලි සංස්ථාව මගින් සංවිධානය කරනු ලබන කොරෝනා වසංගතය ලෝකයෙන් තුරන් කිරීමේ බලාපොරොත්තුවෙන් පවත්වනු ලබන මහානුභාව සම්පන්න රතන සූත්‍ර දේශනා මාලාවේ අද සවස 6:30ට හියාරේ ශ්‍රී මහා විහාරස්ථානයේදී පැවැත්වීමටත් සජීවී විකාශනය කිරීමටත් ශ්‍රී ලංකා ගුවන්විදුලි සංස්ථාව බලාපොරොත්තු වන අතර මෙම උතුම් දේශනාවේ ශක්තියෙන් බලයෙන් ලෝකයේ සියලු දෙනාටම සිතක් ශාන්තියක් යහපතක් උදා වේවා. ඔබ සැමට සම්මා සම්බුදු සරණයි. මෙම පින්කම අක්මීමන ප්‍රාදේශීය සභාවේ සභාපති ඇතුළු කාර්ය මණ්ඩලය සංවිධානය කරයි. රතන සූත්‍රය සජ්ජායනයේ පසුරු 6:30 සිට වෙළඳ හා සිටි FM හා ප්‍රාදේශීය සේවා ඔස්සේ සජීවීව විසිරුවා හැරේ. මීළඟට ප්‍රමුඛ පුවත. කොටුව පිටකොටුව රත්මලාන ගල්කිස්ස දෙහිවල මාත්‍යා ඔය මැත්තෙන් ඉස්සරහට යන්න. මේ මල්ලික් යන්න ඉස්සරහට යන්නකෝ. ඉස්සරහටම යන්න කියලා දිරිගන්වන එකේ හැමදාම බස් එකේ යන්නේ නැතුව අවුරුදු 3කින් තමන්ගේම වාහනයක යන්න. HDFC Smart Goals ගිණුමක් පටන් ගන්න. අමතන්න 2356යි 888. මාව ඉස්සරහ HDFC ගාව වසන මල්ලි. HDFC Smart Goals. ලොකු ටාගට් පොඩි කාලෙකින්. ප්‍රමුඛතම පුවත ඔබ වෙත ගෙනෙන්නේ සිද්ධාලේප ලක්වියාව.
පරිසර අමාත්‍යංශයේ හුස්ම දෙනතුරු රුක් රෝපණ වැඩපිළිවෙල යටතේ සිළු ආගමික සිද්ධස්ථාන පරිශ්‍රාශ්‍රිතව ඔසු වනදහසක් රෝපණය කිරීමේ වැඩසටහනක් ආරම්භ කර තිබේ. ඒ යටතේ විහාරස්ථාන ආශ්‍රිතව ඔසු වන 76ක් පිහිටුව අවසන් බව ඇමති මහින්ද අමරවීර මහතා පවසයි. මෙම ඔසු වන ආශ්‍රිතව බෙලි, ගොරකා, දිවුල්, කැටකෑල, දවුල්, කරඳ මී වැනි ශාක වර්ග 10ක් රෝපණය කෙරේ. ඒවා රැක බලා ගැනීම එම විහාරස්ථානවල සාමණේර වහන්සේලාට පැවරේ. ප්‍රමුඛතම පුවත ඔබ වෙතගෙන ආවේ සිද්ධාලේප ලක්පියාව. දේවිකා කැමතිද තප්පර 30න් කිරිත එකක් හදන්න? අනේ වජිර කොච්චර හොඳ දෙයක්ද? තප්පර 30කින් ස්වාභාවික කිරිතේ එකක්. පියෝඩේල් කිරිතේ. ශක්ති හඬ අවධානය පිණිසයි. හිඟුරක්ගොඩ රජරට විද්‍යාලයේ ක්‍රීඩා පිටිය නවීකරණය කර විද්‍යාලයට පුස්තකාලයක් ලබා දෙන ලෙස විදුහල්පති ස්වාමින් වහන්සේ කළ ඉල්ලීමට පැය 3ක් ගත වීමට පෙර විසඳුම් ලැබී තිබේ. ගම සමග පිළිසඳර වැඩසටහනේදී ජනාධිපතිතුමාගෙන් කළ ඉල්ලීමට කඩිනමින් විසඳුම් ලැබුණ බව විදුහල්පති පූජ්‍ය ගිරිතලේ සුජාත ස්වාමින් වහන්සේ පවසති. යුද හමුදාව විද්‍යාලයට පැමිණ පුස්තකාලය සහ ක්‍රීඩා පිටිය නවීකරණයට පියවරගත් බව උන්වහන්සේ පැවසූහ. මේ වෙනුවෙන් ජනාධිපතිතුමාට සහ යුද හමුදාපතිවරයා ඇතුළු කාර්ය මණ්ඩලයට විද්‍යාලයේ දරුවන් ගුරු මණ්ඩලයේ ප්‍රමුඛ ප්‍රදේශීය ජනතාවගේ ස්තුතිය පිරිනමන බව උන්වහන්සේ පැවසූහ. ගම සමග පිළිසඳර 6 වෙනි වැඩසටහන මෙදිරිගිරිය විඩිකච්චිය ගම්මානයේ මූලික කරගනිමින් පසුගියදා පැවැත්වින. ආර්යකිරි දඹදිව වන්දනා සඳහා ඔබේ දෙමාපියන් වෙනුවෙන් මේ නව වසරේදී රුපියල් 60 ලක්ෂයක මුදලක් වෙන් කර ඇති බව ඉතා සතුටින් දන්වා සිටිමු. කොරෝනා වසංගතය දුරු වූ වහා මැරෙමින ආර්යකිරි දඹදිව වන්දනාවේ මීළඟ වාසනාව ඔබටයි. ඔබේ දෙමාපියන්ගේ නම් ඔබේ ලිපිනය සහ දුරකථන අංකය පැහැදිලිව ලියා ආර්යකිරි පැකට්ටුවේ තිබෙන නිල් පැහැති ලාංඡනය සමග මේ ලිපිනයට එවන්න. ආර්යකිරි දඹදිව වන්දනා තැපැල් පෙට්ටිය 71 ගල්කිස්ස. ලෝක ප්‍රවෘත්ති අනුග්‍රහය පළමු පියවර තබන දාසිට විශ්වාසයේ ප්‍රමුඛයා ඔබලඟ සෑමති ඇති එකම තැන කීකට්ස් ලෙසින් විශ්වාසයේ ප්‍රමුඛයා. ඇමරිකානු ජනාධිපති ඩොනල්ඩ් ට්‍රම්ප් මහතා දුරේ නිවත්වීමට පෙර සමුගැනීමේ දේශනය පවත්වමින් ප්‍රකාශ කර ඇත්තේ කළ යුතු දේ රට වෙනුවෙන් ඉටු කළ බවයි. YouTube ජාලයේ පළ කළ වීඩියෝ පටයක ඔහු සඳහන් කළේ ජනතාව තමා ජනාධිපති දුරේට තෝරාපත් කරගත්තේ රට වෙනුවෙන් දැඩි සටනක් කිරීම සඳහා බවයි. ඉකුත් නොවැම්බර් මාසයේ පැවති ජනාධිපතිවරණයේ ප්‍රතිඵල ට්‍රම්ප් මහතා තවමත් සම්පූර්ණයෙන් පිළිගෙන නැත. සමුගැනීමේ දේශනයේදී ට්‍රම්ප් මහතා නව ජනාධිපති ජෝ බයිඩන් මහතාගේ පාලනයේ සාර්ථක වීමට සුබ පැතුම් පිරිනමා තිබේ. ඉදිරි පාලන සමයේදී ඇමරිකාව ආරක්ෂාව සහිතව සහ සමෘද්ධිමයක් දැකීම තම අපේක්ෂාව බව ඔහු කීවේය. මේ අතර ඇමරිකානු නව ජනාධිපතිවරයා ලෙස ජෝ බයිඩන් මහතා අද දිවුරුම් දීමට නියමිතයි. ජනාධිපති දුරේ දිවුරුම් දීමට පෙර ජෝ බයිඩන් මහතා COVID-19 හේතුවෙන් මියගේ ඇමරිකානුවන් 4 ලක්ෂයට ජාතික මට්ටමින් උපහාර පුද කළේය. මියගේ පිරිසට ගෞරව දැක්වීම සඳහා වොෂින්ටනයේ DC ලින්කන් අනුස්මරණ ස්ථානය ඉදිරිපිට විදුලි පහන් 400කින් ඊයේ ආලෝකවත් කෙරින. පාකිස්තානයේ බලුචිස්තාන් ප්‍රදේශයේ අද උදෑසන සිදු රියානතුරකින් පුද්ගලයෝ 8 දෙනෙක් මේ අතේ. තවත් 20කට වැඩි පිරිසක් තුවාල ලබා තිබේ. මගින් රැගත් බස් රථයක් මාර්ගයෙන් ඉවතට ලිසා යාමෙන් මෙම අනතුර සිදුව තිබේ. තුවාල ලැබුවන් මේ වන විට රෝහල් කරා රැගෙන ගොස් ඇත. මරණ සංඛ්‍යාව මීට වඩා ඉහළ යා හැකි බව එරට සෞඛ්‍යාංශ කියයි. පළමු පියවර තබන දාසිට විශ්වාසයේ ප්‍රමුඛයා ඔබලඟ සෑමති ඇති එකම තැන කීකට්ස් ලෙසින් විශ්වාසයේ ප්‍රමුඛයා. සංවර්ධන පුවත් අපේ දේ අගයමු අපිම නැගිටිමු. සංවර්ධනයට මාවතක් ඇසි දෙසි සංවර්ධන පෙරමග. අලුත් යුගයක දැක්මකින් අපිම නැගිටිමු. එකම දෑකට හිස නමා අපිම නැගිටිමු.
අපේ දේශීය ආර්ථිකය පනගන්වන වැඩපිළිවෙල තුළ දැන් සත්ව නිෂ්පාදනය හා භෝග වගාවන් ප්‍රමුඛ වෙලා. එය අපේ ඉතිහාසයේ ග්‍රාමීය ආර්ථිකයේ ජීවනෝපාය. එය අද අලුත් තාක්ෂණය සමග බද්ධ කරමින් දියුණු කරන්නට සියලු කටයුතු සූදානම්. මේ පශු සම්පත් මණ්ඩලයේ සභාපති මහාචාර්ය මංජුල මාගමගේ මහතා. රටේ ගොවීන් සඳහා දැනට ඉන්න සතුන්ගේ නිෂ්පාදන දායකත්වය වැඩි කිරීම සඳහා ප්‍රධාන අභියෝගයක් වෙලා තියෙන මේ පෝෂ්‍යදායී ආහාර වේලක් ලබා දීමත් සතුන්ගේ රෝග පාලනය කිරීමත් කියන මේ කාරණා ටික එකතු කරගෙන මේ රටේ සත්ව නිෂ්පාදනයේ පැත්තෙන් සහ ඒ වගේම භෝග නිෂ්පාදනයේ පැත්තෙන් ආයතනයක් වශයෙන් මේ රටට කරන්න පුළුවන් උපරිම කැපවීම අපි කරන්න බලාපොරොත්තු වෙනවා. 2019 වගේ වසරට තිබුච්ච පාඩුව රුපියල් මිලියන 518ක් වෙච්ච පාඩුව මේ වසර වෙනකොට වියදම සහ ආදායම් සම තත්ත්වයට පත් වෙන තත්ත්වයකට පත් කරගෙන තියෙනවා. ඒ නිසා මම හිතන්නේ මේ කොවිඩ් එකත් එක්ක අපිට දැකුණු ලොකුම ආශිර්වාදය තමයි මේ රටේ මහ පොළව අපිට අවශ්‍ය විදිහට හසුරුවාගෙන අපිට නිෂ්පාදන යොමු කරලා මේ රට ජනතාවට අවශ්‍ය ඒ පෝෂ්‍යදායී ආහාර වේලක් ලබා දීමට කිරි හෝ වේවා අනෙකුත් ආහාර වේවා ඒ ලබා දීමේ හැකියාව මේ රටේ රාජ්‍ය ප්‍රතිපත්තිය තුල තියෙනවා. ඒ ප්‍රතිපත්තිය යථාර්ථයක් බවට පත් කරන්න මම හිතන්නේ පුළුවන් කියන එක අපිට අනිවාර්යයෙන්ම පසුගිය වසර තුල අපි පැහැදිලි කළා මහ පොළොවේ හිටවල පෙන්නලා තියෙනවා. මේ වගේ තවත් අවස්ථාවක් අපිට එන්නේ. මම හිතන අතිගල ජනාධිපතිතුමාගේ නායකත්වයත් එක්ක මේ අවස්ථාව ඉතාමත්ම වැඩදායී ලෙස ඵලදායී ලෙස යොදා ගන්න අපිට හැකියාව ලැබිලා තියෙනවා. අලුත් යුගයක දෙන්නකින් අපිම නැගිටිමු. එකම දැයකට හිස නමා අපිම නැගිටිමු. සංවර්ධනයට මාවතක්. ඇසි දෙසි සංවර්ධන පෙරමග. ක්‍රීඩා පුවත්. සංචාරක එංගලන්ත කණ්ඩායම සහ ශ්‍රී ලංකා කණ්ඩායම අතර දෙවැනි සහ අවසන් ටෙස්ට් ක්‍රිකට් තරගය ගාල්ල ජාත්‍යන්තර ක්‍රීඩාංගණයේදී අනිද්දා ආරම්භේ. එංගලන්ත පෙළ තරගයකට බිඳුවක් ලෙස තරඟාවලිය ඉදිරියෙන් සිටි. එබැවින් ශ්‍රී ලංකාවට මෙම තරගය තීරණාත්මක වේ. ආබාධයකට ලක්ව සිටින දිමුත් කරුණාරත්න මෙම තරගයට සහභාගී නොවේ. කුසල් මෙන්ඩිස් ඇතුළු ක්‍රීඩකයන් කිහිප දෙනෙකු සංචිතයෙන් ඉවත් කර ඇත. ලහිරු කුමාර, නුවන් ප්‍රදීප් සහ මිනෝද් බහනුක ඒ අතර වෙති. ආබාධයකට ලක්ව සිටි වේගපන්දු යවන ක්‍රීඩක සුරංග ලක්මාල් මේ වන විට සුවය ලබා ඇත. කුසල් මෙන්ඩිස් වෙනුවට රොෂේන් සිල්වා එක් කරගනු ඇතැයි වාර්තා වේ. දඟපන්දු යවන්නන්ට වඩාත් වාසිදායක ගාලු ක්‍රීඩාංගන තනතීරුවේ දඟපන්දු යවන්නන් කෙරෙහි කණ්ඩායම් දෙකම අවධානය යොමු කර ඇත. මේ වන විට එංගලන්ත කණ්ඩායම හමුවේ පිටම ටෙස්ට් ක්‍රිකට් තරඟ 5ක් ශ්‍රී ලංකා කණ්ඩායම පරාජයට පත් වී තිබේ. තරගයේ පිළිබඳ සජීවී විස්තර ප්‍රචාරයක් ගෙනීමට ශ්‍රී ලංකා ගුවන්විදුලි සංස්ථාව කටයුතු යොදා ඇත. ව්‍යාපාරික පුවත්. හෙක්ටයාර 3400ක වගා කර ඇති උග්ගස් 2,80,000ක අස්වැන්න අඹරා සින් නිෂ්පාදනය කිරීම සෙවනගල සීනි කම්හලේ මේ වන විට ක්‍රියාත්මකයි. සීනි මෙට්‍රික් ටොන් 9,000ක් නිෂ්පාදනය කිරීම මෙහි අරමුණයි. උග්ගස් සපයන ගොවි පවුල් 3,700කට අධික ප්‍රමාණයක් සහ උක් ප්‍රවාහනය කරන පුද්ගලයන්ටද මින් සහන රසක් හිමි වෙයි. ආර්ථික පුවත්. ආවරණය ලොකු සර් පුතාගේ වැඩේ කරගත්තද? පුතාට හොඳම ලැප්ටොප් එකක් අරන් දුන්නා. ක්‍රෙඩිට් කාඩ් එකට ලොකු වට්ටමක් තිබ්බනේ. ලොකු සර් ක්‍රෙඩිට් කාඩ් පාවිච්චි කරනවද? ජීවිතේ ප්‍රයෝජනවත් දේවල් කරන්න LOLC ක්‍රෙඩිට් කාඩ් එකෙන් ලැබෙන්නේ ලොකු හයියක්නේ. LOLC ෆයිනෑන්ස් ක්‍රෙඩිට් කාඩ් පත ජීවිතේම සපුරාලයි. කොළඹ දිස්ත්‍රික්කයේ තුල දේශීය අලභෝග ව්‍යාප්ත කිරීමේ වැඩපිළිවෙලක් ක්‍රියාවට නැංවේ. ඒ යටතේ කෘෂිකර්ම අමාත්‍යාංශයේ සහ කොළඹ දිස්ත්‍රික් ලේකම් කාර්යාලයේ සංවිධානය කළ විශේෂ වැඩසටහනක් සීතාවක ප්‍රාදේශීය ලේකම් කාර්යාලයේදී පසුගියදා පැවැත්විණ. කොළඹ දිස්ත්‍රික්කයේ තෝරාගත් ප්‍රදේශවල දේශීය අලභෝග වගාව ප්‍රචලිත කිරීමට ගත යුතු පියවර පිළිබඳ මෙහිදී සාකච්ඡා කෙරිණ. අලභෝග ආශ්‍රිතව අගය එකතු කළ නිෂ්පාදන සහ දේශීය අල වර්ග ප්‍රදර්ශනයක්ද මීට සමගාමීව පැවැත්විණ. ජය අයියා මොකෝ ඊරේ පාක් එකට ආවේ නැත්තේ? අපේ පොඩි දූ ඉස්කෝලේ දුවන තරගයකින් පළවෙනි වුණානේ. කට්ටියම එක්කගෙන ගියා කෑමකට. එහෙනම් බර වියදම් ඇතිනේ. LOLC ක්‍රෙඩිට් කාඩ් එක අතේ තිබ්බ නිසා සල්ලි ගැන බයක් තිබ්බෙම නැහැ. LOLC ෆයිනෑන්ස් ක්‍රෙඩිට් කාඩ් පත ජීවිතේම සපුරාලයි. කාලගුණ වාර්තාව.
උතුරු මැද නැගෙනහිර සහ ඌව පළාත්වලට වැසිවාර කිහිපයක් ඇතිවන බව කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව කියයි. බස්නාහිර සහ සබර්ගමෝ පළාත්වලත් ගාල්ල සහ මාතර දිස්ත්‍රික්කවලත් පස්වරුවේ තැනින් තැන වැසි හෝ ගිගුරුම් සහිත වැසි ඇතිවේ. ඇතැම් ස්ථානවලට මිලිමීටර 50ට වැඩි තරමක තද වැසි ඇතිවිය හැකිය. ප්‍රවෘත්ති අවසන් කිරීමට පෙර යලි සිරස්තල. විනිශ්චයකරුවන් දූෂිතයන් බවට ප්‍රකාශ කළ රංජන් රාමනායක මහතා වෙනුවෙන් විපක්ෂයේ පෙනී සිටීම කනගාටුවට කරුණක් බව මහින්දානන්ද අලුත්ගමගේ අමාත්‍යවරයා කියයි. රජයේ ගැසට් කළ මිලට වෙළඳපොලේ සහල් නොමැති බවට ජනතා විමුක්ති පෙරමුණෙන් රජයට චෝදනා. දුම්රියෙන් ඉන්ධන ප්‍රවාහනයේ සිට 40ක් දක්වා වැඩි කිරීමට පියවර. පුණානි මධ්‍යස්ථානයෙන් පලා ගිය කොවිඩ් ආසාදිතයා සොයාගැනේ. නිරෝධන නීති කඩ කළ පුද්ගලයන් 31 දෙනෙකු අත්අඩංගුවට. ඩොනල්ඩ් ට්‍රම්ප් මහතාගෙන් ඇමරිකනු නව පරිපාලනයට සුබ පැතුම්. එංගලන්තය සමග දෙවන ටෙස්ට් ක්‍රිකට් තරගය සඳහා ශ්‍රී ලංකා පිලට නව මුහුණු කිහිපයක්. දෙවා ප්‍රවෘත්තීන් සමාප්තයි. අපගේ මීළඟ ප්‍රධාන ප්‍රවෘත්ති ප්‍රකාශය සවස 6ට බලාපොරොත්තු වන්න.